නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ ආයුං ආරෝග්‍යං වන්නං සංඝං උච්චා කුලීනතං තතියෝපත්ථයන්තේන උලාරේ අපරාපරේ අප්පමාදං පසංසන්ති පුඤ්ඤකිරියාසු පණ්ඩිතා අප්පමත්තෝ උභෝවත්තේ අධිගණ්හාති පණ්ඩිතෝ දිත්තේව ධම්මේ යෝ අත්තෝ යෝ චත්තෝ සම්පරායිකෝ අත්තාභිසමයාදීරෝ පණ්ඩිතෝති පෞච්ඡතිති. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, තුන් ලෝකාග්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් සැවැත්නුවර ජේතවනේ මහාවිහාරයේ වැඩ සිටින කාලෙකදී පසේනදී කොසල් රජතුමාගේ ප්‍රශ්නයකට පිළිතුරු වශයෙන් වදාළ අප්‍රමාද සූත්‍රයේ ගාථා තුනයි මේ ප්‍රකාශ වුණේ. පසේනදී කොසල් රජතුමා රටවල් පහකට අධිරාජ කෙනෙක්. මෙතුමා බෞද්ධාගම වැළඳගත්තන් සිට දවස දෙවාරයක් ජේතවනාරාමයට යනවා වගින්ට බණ අහන්න. එසේ බණ ඇහිම නිසා මෙතුමාට භාවනා ක්‍රම ගැනත් පළකුරුද්දක් ඇති වුණා. තමන්ගේ රජමාලිගාවේ මතුමහන්තලාවට ගින් දවසේ සුළු වෙලාවක් හරි භාවනා කරන්නේ මෙතුමා පෙළ ගැහුණා. එසේ භාවනා කරන සමහර අවස්ථාවල හිතට නැගෙනවා ගැටලු තැන්. මෙයා බුදුරජාණන් වහන්සේගෙන් විමසලා දැනගන්නවා. එක දවසක් එහෙම ගිහින් තමන්ගේ හිතට නැගුණු ගැටලුවක් අසා සිටියා. ස්වාමීනි, මං හිත විවේකීව භාවනා කරද්දී මෙන්න මෙහෙම ප්‍රශ්නයක් මගේ හිතට නැගුණා. මනෝලෝක ජීවත් වෙන මිනිසයන්ට මෙලව සැප සම්පත්තියත් පරලෝක සැප සම්පත්තියත් දෙකමත් කර ගැනීමට ඒකායන මාර්ගයක් තියෙන්න ඕනේ. ස්වාමීනි, මේ ඒකායන මාර්ගයක් තියෙනවද? බුදුරජාණන් වහන්සේ වදාලා තියෙනවා. මෙලව සැප විහරණ සංඛ්‍යාත මෙලව අභිවෘද්ධියේ පිණිස පරලෝක සුගති සැපත් නිවන් සැපත් කියන පරලෝක සැපේ පිණිස හේතු වෙන එකම මාර්ගයක් තියෙනවා. ඒ මාර්ගයේ හඳුන්වනා මෙන්නේ මෙහෙම. අප්පමාදෝ කෝ මහරාජේ ඒකෝ ධම්මෝ උභවත්තේ සමදිගය තිත්තේති දිට්ඨ ධම්මිකංචේ වත්තං සම්පරායකං චත්තං. මහරාජේ, අප්‍රමාදයේ කියන එක ධර්මයක් තියෙනවා. මේ එකම ධර්මයේ මෙලව අභිමතාර්ථයයි පරලව සුගතිය නිවනයි කියන සම්පරායක අර්ථය දෙකම සාක්ෂාත් කර ගැනීමට ඒකායන මාර්ගයක් වෙනවා. මහරජේ, මේ මනුලොව පාගමනින් ඇවිදින අපමණ සතුන් ඉන්නවා. ඒ සතුන් අතර ඇතාගේ පාසටහන විශාලයි. අනි සෑම සතයෝගේ පාසටහන ඇතාගේ පාසටහන ඇතුලේ තියන්න පුළුවන්. ඇතාගේ පාසටහන දිගින් පළලින් වටින් විශාලයි. ඒ වගේ මහරජේ, මෙලව දියුණුවට පරලව සුගතියට නිවනට හේතු වෙන යන්තා කුසල ධර්ම යාපත් ගුණ ධර්ම ඇතොත්තේ සියල්ල අප්‍රමාදෝ කියන එක දහම් පදයේ ඇතුළට අන්තර්ගත වෙනවා. අප්‍රමාදෝ කියන මේ දහම් පදයේ සීලම කුසල ධර්ම සම්පින්දණය කරගෙන තියෙනවා කියලා පහදා දී මේ ගාථා තුන දේශනා කළා. ආයුම් ආරෝග්‍යං වන්නං සග්ගං උච්චා කුලී නැතං රතිවෝපත්‍යන්තේන උලාරේ අපරාපරේ. යම් කෙනෙක් හිතනවා පතනවා මෙහෙම, මට මේ ජීවිතෙත් උපනුපම් භවයක් පාසාම දීර්ඝාස ලැබේවා කියලා හිතෙනවා. මට මේ ජීවිතෙත් නිවන් දකින්නට නිරෝගී ජීවිත ලැබේවා කියලා හිතෙනවා. ආයුන් ආරෝග්‍ය. මට මේ ජීවිතෙත් මතු නිවන දක්වාම උපනුපම් භවයක් පාසා බොහොම ලස්සන වර්ණවන්ත රූප සම්ප්‍රත්‍යක් සහ ಗುಣ වර්ණාව ලැබේවා කියලා හිතෙනවා.
මට මින් ඉදිරියට නිවන දක්වා සුගතියක්ම ලැබේවා කියලාත් පතනවා. මට මේ ජීවිතේෙන් මතු භවයන්ෙහිදී උසස් වංශවත් ජීවිත ලැබේවා කියලා හිතනවා. මට මේ ජීවිතේ නිවන් දකින්න අතුරු ජීවල් දරුවන්, ඉඩකඩම්, යාන වාහන, රන් රිදී මුතු මැණික්, මිල මුදල්, හොඳ අමුදරුවන්, හොඳ සේවක සේවිකාවන්, හොඳ කලන මිතුරන්, හොඳ නාමයක්, හොඳ කීර්තියක්, හොඳ යසසක්, හොඳ ඓශ්වර්යයක් ලැබේවා කියලා හිතනවා. මේ වාගේ මිනිස්යන් විසින් හිතන දේවල් ලපමණ තියෙනවා. ඒ හිතන පතන යහපත් දේවල් සඵල කර ගැනීම පිණිස අප්‍රමාදම් පසංසන්ති පුඤ්ඤකිරියාසු පණ්ඩිතා බුද්ධ ආදී පඬිතුත්මයන් වහන්සේලා ප්‍රශංසා කරන්නේ අප්‍රමාදව කුසල රැස් කර ගැනීමෙනුයි මේ අර්ථයේ සිද්ධ වෙන්නේ. අප්‍රමත්තෝ උභවත්ති යදි ගන්නාති පඬිතු අප්‍රමාදව කුසල කරගත් ඥානවන්තයා මෙලව අභිමතාර්ථ සැපයයි පරලව සුගති සැපා නිවන් සැපයයි සියල්ල සාක්ෂාත් කරගන්නවා. දික්ඛීව ධම්මේ යෝ අත්ථෝ යෝ චත්තෝ සම්පරායිකු මේ මනුලවදී යම් බඳු ප්‍රාර්ථනාවක් සම්පත්තියක් ඇතුත් ඒවත් මින් ඉදිරියට නිවන දාකා සුගති ලෝකවල සැපතත් නිවන් සැපතත් අත්ථාවි සමයා මේවා අත්තචර ගන්න තැනැත්තා පණ්ඩිතෝති පෞච්චති සැබෑම ඥානවන්තයෙක්යි කියමි. මේකයි ගාථා තුනේ කෙටි තේරුම. ඒ කියන්නේ සෑම දිනකට අවශ්‍ය වෙනවා නිරෝගී සුවයෙන් දීර්ඝාසු ඉඳින්න. කිසි කෙනෙක් අපාත යන්න කැමති වෙන්නේ කිසි කෙනෙක් නීච කුලයක උපදින්න කැමති වෙන්නේ නැහැ. ඒ වගේම කිසිනෙක් දුප්පත් වෙලා උපදින්න කැමති නැහැ. ඒ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ නම් අප්‍රමාදව දාන සීල භාවනාදී කුසල ක්‍රියාවන් යෙදීනම එකම මාර්ගය වෙනවා. ඒ සියල්ල මේකාසු කරලා එක වචනින් තමයි අප්‍රමාදෝ කියා දේශනා කෙලි. දානය කියන්නේ අප්‍රමාදයක්, සීලය කියන්නේ අප්‍රමාදයක්, භාවනා කියන්නේ අප්‍රමාදයක්, වැඩිහිටියන් ගෞරව කිරීම අප්‍රමාදයක්, වාගේම වක් පිළිවෙල කිරීම අප්‍රමාදයක්, බණ ඇසීම අප්‍රමාදයක්, බණ දෙසීම අප්‍රමාදයක්, පින් දීම අප්‍රමාදයක්, පින් අනුමෝදන් වීම අප්‍රමාදයක්, හැම කුසලයක්ම අප්‍රමාද කියන මේ පදයට ඇතුළත් වෙනවා. මේක බොහොම වැදගත් නිදසුන් වලින් අපට හොයාගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ කෝලිය ජනපදයේ ආරණ්‍යක වැඩ ඉන්න දිනක සිද්ධියක්. මිත්‍රයෝ දෙන්නේ බුද්ධ ශාසනය ගැන හැඳින්වීමක් නැති කාලේ තවුස් පැවිද්දෙන් පැවිදි වුණා. මේ දෙන්නගෙන් එක්කෙනෙක් ටික කලක් ඉඳලා ආපහු ගෙදරට ආවා. තවුස්යන් පුරන්න බැරි වුණා. අනිත් එක්කෙනා රැඳී භාවනා වඩා දිවස් නෝන ලැබුවා. ගෙදර ආපු තවුසා ජීවිතයක් ගත කරමින් කුඩා දරුවෙක් ඇතුණාට පස්සේ මේ අත දරුවක් වඩාගෙන දරුවගේ මවත් එක්ක ගියා තමන්ගේ මිතුරු තාපසයන් වහන්සේ දැකලා එන්න. මව්පියන් දෙන්න වඳිනකොට සුඛී හෝතු, දීර්ඝායුකෝ හෝතු කියලා තාපසතුමා ආශිර්වාද කළා. දරුවා ලවා වන්දනකොට නිශ්ශබ්ද වුණා. කිව්වා ස්වාමිනේ මේ අපේ එකම දරුවයි, මේ දරුවාට දීර්ඝාසු පතනු මැනව. මේ දිවස් ඇති තවසානන් කිව්වා මේ දරුවාට ආයුෂ නැහැ. දවස් 7යි තියෙන්නේ. ඒ නිසා මේ දීර්ඝාව පැතේම නිෂ්ඵලයි කියලා. අනල කියව අනේ ස්වාමීන් වහන්සේ අපට මිච්චලා ඉන්නේ මේ දරුවා රැකගන්න අපට උපදේශක් දෙන්න. ඇත්ත වශයෙන් මට කියන්න උපදේශක් නැහැ. ඔය ඇත්ත සතුරු නම් අන්න අහවල් ආරණ්‍ය වැඩ ඉන්නවා ගෞතම බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ නම් උපදේශක් දෙයිකින් හම්බෙන්න කිව්වා. මේ දෙන ගෙදර යන්න නැතුව කෙලීම බුදුරජාණන් වහන්සේ සමුඛ වෙන්න ගියා. වන්දනකොට දෙමාවකියෝ දෙන්න වන්දනකොට බුදුරජාණන් වහන්සේ සුඛී හෝතු දීර්ඝායකෝ හෝති කිව්වා මිසක් දරුවා වන්දනකොට මොකක් කිව්වේ නැහැ. දරුවාට ආශිර්වාද කරන්න කිව්වාම අර වගේම උත්තරයක් ලැබුණේ බුදුරජාණන් වහන්සේගෙන් මේ දරුවාට දවස් 7යි වාසය තියෙන්නේ. ඉතින් අනලකෝ අනේ ස්වාමිනී අපි ආයෙන මේ ගැන උපදේශයක් ලබා ගන්නටයි. ඒ නිසා මේ දරුවාගේ ජීවිතේ රැකෙන්න අපට උපදේශයක් දෙන්න මැනව. බුදුරජාණන් වහන්සේ මේ දෙන්නට උපදෙස් දුන්නා. ඉතින් ඒගොල්ලෝ බෞද්ධෝ නෙමෙයි කලින්. කිව්වා තමන්ගේ නිවසේ ඉදිරිපිට මණ්ඩපයක් ගහන්න. ස්වාමීන් වහන්සේලා 8 නමක්, 12 නමක්, 16 නමක් වාඩි වෙන හැටියට ආසන පනවන්න රටේට. මේ දරුවාටත් මැද්‍ය ආසනයක් පනවලා නිදි කරවන්න. ස්වාමීන් වහන්සේලා වඩා හිඳුවලා
ස්වාමීන් වහන්සේලාට කලත වේලාවට සිව්පස්සේ පිළිගන්වමින් කිරිත් දේශනාවක් පවත්වන්න. මේ දෙන්නකවා ස්වාමීන් අපට මංග මේ මඬුවක් ගන්න පුළුවන් මණ්ඩපයක් ඉදි කරන්න පුළුවන්. අපර සංඝ රත්නයේට කැමැති තාක් උපස්ථාන කරන්න අපට පුළුවන් සිව්පස්සෙන් සංග්‍රහ කරන්න පුළුවන්. අපට ස්වාමීන් වහන්සේලා කොහොමද ලැබෙන්නේ? බුදුරජාණන් වහන්සේ අදාළ හොඳයි. මම ඒක ඉෂ්ට කර දෙන්නම්. ඉතින් මේ දෙන පුදුම සන්තෝෂයෙන් ආපසු ගියේ. ගියලා අසල් ගියක් ගෙවල් වාසියා කැඳවලා කියව අනේ අපට උදව් වෙන්න මේ මණ්ඩපයක් වහාම ගහ ගන්න ඕනේ කියලා වහයිලාගේ පිරිත් මණ්ඩපයක් ඉදිකලා. ඒ සියල්ල කළා. ඉදාම ගියා බුදුරජාණන් වහන්සේ සම්මුඛ වෙන්න. ඉන් කියවා දැන් පිරිත් මණ්ඩපේ සම්පූර්ණයි. අපර ස්වාමීන් වහන්සේලා ලැබේවා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ උපදේශයෙන් අට නමක් ලැබුණා. මේ අට නම වැඩම කරවාගෙන ගිහිල්ලා උන්වහන්සේලාට පහසු වෙන සලසන පිරිත් දේශනේ පටන් ගත්තා. මේ දරුවා මැද්දේ සතප්පක ඉන්නවා. පිරිත් දේශනා වශයෙන් පැවැත්වෙන රතන සූත්‍රාන්ත දේශනාවයි. ඉතින් දැන් දවසක් දෙකක් තුනක් හතරක් පහක් හයක් හතක් ඉරෙනකම් පේළියට පිරිත් දේශනා කළා. හත්වෙනි දවසේ හැන්දෑවේ බුදුරජාන් වහන්සේ දෙන්න වැඩියා බුද්ධාසනයක් පනවලා තිබුණ එක වාඩි වුණා. බුදුරජාන් වහන්සේ පිට්මන්ඩපේ වාඩි වෙලා ඉන්නකොට මහේසාක්‍ය දෙවියෝ එනවා. වඳින්න එනවා. මහේසාක්‍ය දෙවියෝ බ්‍රහ්මෝ පැමිණීම නිසා අර මේ දරුවාට වෙන්න තිබෙච්ච විපත්තිය මග ඇරුණා. මේ දරුවාට වෛර යක්ෂෝගේ විපත්තියක් වෙන්න තිබුණේ. ඒ යක්ෂයාට ලං වෙන්න බැරුව ගියා. බුදුරජාන් වහන්සේත් වැඩේ ඉන්නවා. ශීලවන්ත සංඝරත්නයේ වැඩේ ඉන්නවා. දෙවි දේවතාවෝ කහසී ඉන්නවා. ඒ අමනුෂ්‍ය යන්නම ගියා. ආයෙන්න බෑ. ඒ උගේ පාන්දර දෙමව්පියෝ මේ දරුවයි වන්දනා කළා බුදු පාමුල. එදා දරුවා වඳිනකොට සුඛී හෝතු දීර්ඝායුකෝ හෝතු කියලා සරුවඥන් වහන්සේ ආශිර්වාද කළා. දෙමව්පියෝ දෙන්නට පුදුම සන්තෝෂයක්. දගෑපත් වෙලා හිටියේ අනේ ස්වාමීනි කොච්චර කලක් මේ දරුවාට දීර්ඝාස ලැබෙයිද? අවස ලැබුණා දරුවාට අවුරුදු 120ක් දීර්ඝාස ලැබුණා. සාදු සාදු ස්වාමීනි අද පටන් අපි සැබෑ බෞද්ධෝ තෙරුවන් සරණ යනවා කියලා තෙරුවන් සරණ ගියා. දැන් මේ දරුවා කතා කරන දැන තේන වයසේන කොට දෙමව්පියෝ දෙන්න හොඳට ආගම ධර්මයේ මේ දරුවාට උහුරු කෙරුවා. පංචශීලයේ හොඳින් උහුරු කෙරුවා. පොයට අට සිල් ගන්නත් උහුරු කෙරුවා. වයස හත පිරිලා අද සිල් අරගෙන විහාරයේ බණාමින් ඉන්නකොට ස්වාමීන් වහන්සේලා අතර කතාවක් ඇති වුණා. මෙන්න මේ දරුවාට තමයි මාර්ගයක් තිබිලා අර අද්දාසේ පිරිතෙන් සෝය ලැබුණේ. මේ දරුවාට නිසා නමක් ලැබුණේ ආයු වර්ධන කුමාරයා. ඉතින් මේ ප්‍රවෘත්තිය ධම්සභා මණ්ඩපේ සාකච්ඡා වෙද්දී සරුවක් යනවා සොතෙන්ද වැඩිය. කතා කරමින් හිතේ දේව මාතුරුකා කරලා වන්දනා කිරීමේ අනුසස් පහදා දෙමින් අභිවාදන සීලෙස ගාථාව දේශනා කළා. ඒ දේශනේ විස්තර වෙනකොට මේ දරුවා සෝවාන් ඵලයටපත් වුණා. තවත් අය මගඵල නිවන් සුව ලැබුවා. මේ පැහැදිලි වෙනවා අර තමන්ගේ సంతානෙ අප්‍රමාදව කරගත් කුසල බලයෙන් තිබිච්ච විපාක වාරය මග ඇරුනේ ඇති. ඒ කියන්නේ දිවස් ඇති තාපස කෙනෙකුන් විසිනුත් සරුවඥන් වහන්සේ විසිනුත් ප්‍රකාශ කළ වචනේ එක හා සමාන සත්‍ය වචනයක්. දවස් හතයි මේ දරුවා ජීවත් වෙන්නේ තිබුණේ. නමුත් ඒ දවස් හතේ කළ මේ පරිත්‍රාණ ධර්ම දේශනාව නැමැති අප්‍රමාද ප්‍රතිපදාව නිසා දරුවාගේ මාරක බාධක සියල්ල ඉවත් වෙලා අවුරුදු 120කට ජීවත් වෙන්න ආයු වැඩුණා. අන්න ආයු සම්පත්තිය ලැබෙන හැටි. බුදුරජාණන් වහන්සේගේ සුළු පියා කෙනෙකුගේ දරුව තමයි මහා නාම සාක්‍ය රාජ්‍යරුයි අනුරුද්ධ රහතන් වහන්සේ රෝහිණී කියලා නැගිටියයි. සාක්‍ය වංශිකයෝ. මේ රෝහිණී නැගණිය බොහෝම ලස්සන ශරීරයක් ඇද්ද දරුවෙක්. ඒ කියන්නේ අනුරුද්ධ මහ රහතන් වහන්සේ පැවිදිව රහත් වුණා. මහා නාම වැඩිමහල් සහෝදරයා රාජ්‍යයටපත් වුණා. ගෙදර හිටියේ මේ රෝහිණී. මේ රෝහිණියට ඇති වුණා නපුරු කුෂ්ඨ රෝගයක් තරුණ වයසේදී. කලින් බොහෝම ලස්සන රත්තරම් පාටි සිරුරක් ඇති මේ රාජ කුමාරිකාව කාටවත් මුණ දෙන්න බැරි විදිහේ කුෂ්ඨ රෝගයකින් යටපත් වෙලා ගෙදර මුල්ලට වෙලා අඳාන තමයි ඉන්නේ. ඕක දිවසෙන් දැක්ක සරුවත් මේ අනුරුද්ධ මහරහතන් වහන්සේ. ගෙදර වැඩලා අනිත් පැත්ත වැඳ වෙලා කෝ නැගෙන කිලා හැව. නැගෙන එළියට එන්න අඳාන දරු මුල්ලේ ඉන්නවා. එන්නේ කියන්නේ ආවා
හඳාගෙන වැඳ වැටුණා. තුන් නංගි මම ආවේ නංගිට බෙහෙතක් කියලා දෙන්න. අනේ ස්වාමී බෙහෙත් වලින් නම් දැන් වැඩක් නැහැ. කරන්න තියෙන බෙහෙත් ඔක්කොම කළ ඉවරයි. මට ඉක්මනින් මිය පරලෝ යන්නයි දැන් ඕනේ. දැන් මිය පරලෝ ගියාට කර්මය හොස් වෙන්නේ නැහැනේ. කර්මය හොස් වෙන බෙහෙතකුයි මං කියන්නේ. හොඳයි ස්වාමිනී කියන්නේ. නංගිගේ තියෙනවානේ රත්තරන් ආභරණ. මෙයා මිල කරලා ලැබෙන මුදලින් මේ ඉඩමේ මේ මාලිගා තියෙන ඉඩමේ හදන්න සංඝයාට ආසන ශාලාවක්. ඒ ආසන ශාලාව වත් පිළිවෙක් කරන්න. මෙන්න මේකයි දෙහෙත. සාදු සාදු ස්වාමීන් ඒකනම් කරන්න පුළුවන් කියලා. රංකාව නොක්කෝ මිල කරාම රං ආභරණ මිල කරාම රංකාවන් 10,000ක් ලැබුණා. තමන්ගේ වැඩිහිටියන්ගේ සහායෙන් යපලා හදලා ආසන ශාලාවක් මුල්ගල් තිව්වා. මුල්ගල් තබාපු දා ඉඳලා මෙතුමියගේ කුෂ්ඨ රෝගය ටිකින් ටික අඩු වෙන්න ගත්තා. දැන් මෙතුමිය දිනපතා මේක වැඩට ගිහින් උදව් වෙනවා. නිදුලාම දෙනවා, ගල් ගඩොල්ලාදී ලංකර දෙනවා, වතුර ඇදලා දෙනවා, බදාමල්ලා දෙනවා, ඒවා ලංකර දෙනවා, ඒ වගේ දේවල් කරනවා. කොහොම ගියෙන් ඔන්නේ මේ ශාලාව වැඩි වරුණා. අනුරුද්ධ මහරහතන් වහන්සේටම දැනුම් දුන්න ස්වාමිනි ශාලාව වැඩි ඉවරයි. මට මේක පූජා කරගන්න අවකාශ ලබා දෙන්න. අනුරුද්ධ මහරහතන් වහන්සේ ඉදිරිපත් වෙලා බුදුපාමොක් 500ක් සංගණයේ තෙන වැඩම කරවගත්ත දානෙට. එදා මේ රෝහිණී කුමාරිකාව තමන්ගේ මිතුරියන් හා වැඩිහිටියන් එකතු වෙලා ඉතා ප්‍රණීතව උදේ දානේ දවල් දානේ සම්පාදනය කළා. උදේට කැඳ අවුල වැනි දේවල් පිළිගැන්නෝ, දවල්ට පින්නපාත් දානේ බොහොම රාජකීය භෝජනයට සම්පාදනය කළා. එදා මිතුමියට අසනීපේ අමතක වුණා. තමන් අනිත්‍යයට වඩා මහන්සියලා උඩුවියම් බැන්ද වටිතරයක පියවැලියලු අසුන් පැනේවා පාදෝනා පැන්නේලවා තිබුවා හැම උපස්ථානියම සියාතින් කළා. පුදුමී කියන්නේ දාන දීලා අවසානයේ බානවට මුල් සරුවාංගයේම තිබිච්ච කුෂ්ඨ රෝග ලකුණක් වත් නැතුව සංසිඳිලා. එදා බණහගනහගනයට ඇතිවෙච්ච ප්‍රීතිය නිසා ඇතමිය සෝවාන් ඵලයට දෙපත් වුණා. අන්තිමේ දැනට සක්‍රද භවනේ සද්දේ රජුරුවන්ගේ අගමෙහෙස වෙලා ඉන්නවා. ඉතින් මෙතන සඳහන් වෙනවානේ ආරෝග්‍ය සම්පත්‍ය වර්ණ සම්පත්‍ය දෙකම ලැබුණේ ඇති එතුමිය කරගත්ත පින්කම අප්‍රමාද පින්කම. ඒක නිසා එතුමියගේ ඒ ජීවිතේම ආනිසංසෙ වින්දනය කළා. ඔය සිද්ධිය ඈත අතීත සිද්ධියක්නේ. නැත භාගයේ කීපයක් අපි දැකලා තියෙනවා. නා උයන ආරණ්‍ය සේනාසනේ පටන් ගත්තේ 957 අවුරුද්දේ ජූලයි මාසේ 23. ඒ ප්‍රධාන දායකයෙක් කීය අමරසිංහ මහත්මයා කියන එම්පී අමරසිංහ මහත්මයා ඉස්සර මිනින්දෝරු දෙපාර්තමේන්තුවේ ඉහළ පන්තියේ නිලධාරියෙක්. එතුමා එතකොට බොහොම නිරෝගී හැබැයි වයස්ගතයි. එතුමාට අවුරුදු 65දී ජීවිතහානිකර මාරකයක් එදී තිබුණා. ඒක පෙර නිමිති සියල්ල ඇති වුණා. විශාල ඉඩකඩම් කුඹුරු වතු පිටි මේවා තිබුණ ඔක්කොම යාට අහිමි වෙන්න ගියා. දරුවෝ මෙයාට විරුද්ධකම් කළා. සේවක සේවිකා විරුද්ධකම් කළා. මෙතුමාගේ තිබිච්ච වත්කම් සියල්ලම ඒ අය පැහැර ගත්තා. අන්තිමේදී ගමේ පන්සලේ හාමුදුරුවොත් මෙතුමා එක අමනාපත් වුණා. ඒ මුළු ගමේම ප්‍රභූවරයෙක් හැටියට හිටියේ. අන්තිමේ මෙතුමා කල්පනා කළා මට මේ ඔක්කොම එපා. මම යනවා ආරණ්‍යයට කියලා. ආරණ්‍යට ඇවිල්ලා මහා උපාසකතුමා වුණා. මහා කැපකරු මහත්මයා වුණා. හතර පොහොට මිසල් ගන්නවා. දාස තුන් වේලෙ බුදුන් වඳිනවා, පිරික් කියනවා, භාවනා කරනවා. සංඝයාට සමාත දාන උයන්ඩක් වෙනවා, කැඳ උයන්ඩක් වෙනවා. කුණු වතුර ආදලා දෙනවා, පඬු වුණු කරලා දෙනවා, බෝම්බ කොළුණු කරලා දෙනවා. සිවුරු හොදනවා, සිවුරු පඬු පොවනවා. සංඝයාගේ කුදුමාත් උපස්ථානයන් කරමින් බොහෝ කුසල් කරගත්තා. බණත් ඉගෙන ගත්තා. කොහොම දැන් එතුමාගේ වයස අවුරුදු 65දී තිබුණු මාරකේ මගේ ඇරුණා. මංගල කොච්චර ජීවත් වුණාද? අවුරුදු 87ක් ජීවත් වුණා. ඒ අවුරුදු ඒ 22ම එතුමා පින්කම් වලින් ජීවත් වුණේ. අන්තිමේදී ගරු කාටියුතු ස්වාමීන් වහන්සේ කෙනෙකුට වගේ මෙතුමාට දායකයන්ගෙන් උපස්ථාන ලැබීගෙන තමයි අවසාන කාටියුතු සිද්ධ වුණේ. එතකොට මේන් පැහැදිලි වෙනවා ආරෝග්‍ය සම්පත්තිය වගේම දීර්ඝාස ලබන්නට අප්‍රමාදව කරන කුසලයේ උපනිස්රි වෙන්නේ ඇති. මේක ප්‍රසිද්ධියක්. අනික් කාණේ තමයි ගල්දුව ආරන්නේ ප්‍රධානත්වයේ දරා සිටි සුමන කරුණාරත්න මහත්මයා. අපිට දැන් පිය කෙනෙක් වගේ බොහෝම හිතයිසි. එතුමාට වයස 69 දී
මාරකයක් තිබුණා. එතුමාගේ ජන්ම පත්‍රයේත් මේක සඳහන් වෙලා තිබුණා. එතුමා බාල නාඩි වාක්‍යයේත් මේක සඳහන් වෙලා තිබුණා. දිනේ වෙලාව හිටා. වාස 69 කිරිලා එක්තරා පොයක් දවසක අහවල් වෙලාවට මේ පරිලෝ යනවා කියලා ඔක්කොම සටහන් වෙලා තිබුණා. එතුමා උපන්න නැකතට උපන් දිනේම උපන්න තවත් හිටි ලංකාවේ හිටියා මහා භාරකාරතුමි. එතුමා බොහෝම ප්‍රසිද්ධ වූ මුගක් කෙනෙක්. නමුත් එතුමාට මේ පින්දාම් කරගන්න අවකාශ ලැබිලා තියෙනවා අඩුයි. එතුමාගේ මරණයත් හරියට ඒ දිනේට නියමිතයි. ඒ දිනේ එතුමාගේ ජීවිතක්ෂය සිද්ධ වුණා. නමුත් සුමන කරුණාරත්න මහත්මයා බොහෝම කුසල් කළා. තමන් වැඩ කරපු කොම්පැනි දෙකකින් විශ්‍රාම අරගෙන උදේ හවස හොඳින් භාවනා කරනවා, බුදුන් වන්දනා පිරික්කියා ගන්නවා, බණ පොත් කියවෙනවා, ආරණ්‍ය සේනාසනයේ සතිපතාම ගිහින් ධර්ම සාකච්ඡා කරනවා, කෝටි ගණන් ධනෙ වැය කරලා ආරණ්‍ය සේනාසනයේ වැඩ කෙරෙව්වා. ඔය විදිය ආගමික වත්පිළිවෙත් වලින් දවස ගෙවාගෙන ගෙවාගෙන ගියා. මාර්ගයේ මග ඇරුණා. අවුරුදු 86ක් එතුමා ජීවත් වුණා. එතන මේ ආදී හේතු තව කොච්චර තියෙනවද? ඒෙන් අපට පැහැදිලි වෙනවා ආයුෂ ලබන්ද, ආරෝග්‍ය සම්පත් ලබන්ද, වර්ණ සම්පත් ලබන්ද, සුගති සම්පත් ලබන්ද, උසස් වංශවත් ජීවිත ලබන්ද, හොඳ මාළිගා සහිත ගෙවල් දරුවන් ලබන්ද, හොඳ ශාස්ත්‍රීය කෙඩකඩන් ලබන්ද, හොඳ පින් ඇති දූ දරුවන් ලබන්ද, හොඳ සේවක සේවිකාවන් ලබන්ද, හොඳ කීර්තියක් ලබන්ද, සැපෙන් ජීවත් වෙන්න, නිරෝගී වෙන්න මොනම බයක්වත් නැමේ උපකාර වෙන්නේ මේකෙන් අප්‍රමාදව රැස් කරගන්න කුසල ධර්මයන්ගේ ශක්තියයි. ඒක තමයි අර මහා ධම්මඵල ජාතක දේශනේ සඳහන් වෙන්නේ. ධම්මෝහමේ රක්කති ධම්මචාරින් ධම්මෝ සුචින්නෝ සුඛමාවහාති. ඒ සානිසංසෝ ධම්මේ සුචින්නේ නදුග්ගතින් ගච්ඡති ධම්මචාරී. කුසල ධර්මයේ හැසිරෙන්නේ තැනැත්තා මනමින් රැක ගන්නවා. මනාව රැස් කර ගන්නාද කුසල සම්භාර ධර්මයේ මෙලව පරලව නිවන කියන ත්‍රිවර්ග සම්පත්තම ගෙන දෙනවා. ධර්මචාර්යා කිසි කලෙක දුගතියකට දුකට වැටෙන්නේ නැහැ. මේක ධර්මයේ ආනිසංසයයි කියන එක ගාථාව සඳහන් වෙන්නේ. ඒ අනුව සලක බැලීමේදී බෝධිසත්ව චරිත රාශියකින් අපට තව දේවල් ගෙන ගන්න තියෙනවා. මේ කුඩා දරු දෙපළටත් එක බොහෝම කෙටි බෝධිසත්ව චරිතයක් මම ඉදිරිපත් කරනවා. ඒ කියන්නේ අප්‍රමාද වීමේ ආනිසංස මොනතරම් ප්‍රයෝජනද කියන්නේ. අපේ බෝධිසත්වයන් වහන්සේ රටක රජ කෙනෙක්. බොහොම ධර්මිෂ්ඨයි. ඒ ළඟම රටේ රජතුමා මේ බෝධිසත්ව රජුන් එක්ක ඊර්ෂ්‍යයි. මොකද තමන්ගේ රට දියුණු නැහැ, මිනිස්සු සමග නැහැ, කලට වැහියේ නැහැ, ගවිතන් ශාස්ත්‍රීයක නැහැ. නමුත් බෝධිසත්වයන් වහන්සේගේ රාජ්‍ය බොහොම ශාස්ත්‍රීයයි. ජනයා බොහොම සමගි. බොහොම සොයන් සම්පත් ඇතුව ඒ මනුෂ්‍යෝ සැපසේ ජීවත් වෙනවා. ඒක ඊර්ෂ්‍යා කළා. ඒ රට පැහැර ගන්න යුද්ධයක් කරන්න සූදානම් වුණා. ඒ රටවල් දෙක අතරේ තියෙනවා රාජ්‍ය සීමාවක්. ඒ රාජ්‍ය සීමාවේ ඉන්නවා දිවස් ඇති තාපස කෙනෙක්. දෙරටේ මැත්තු ඇවිල්ලා මේ තාපසතුමාණන්ගෙන් උපදෙස් ලබනවා. විරුද්ධ රජුව වේලාසනින් ඇවිල්ලා තාපසයන් වහන්සේට වැඳලා බුද සත්කාර කළා කියලා ස්වාමිනී අපි මේ ළඟ තියෙන රාජ්‍ය රත් අල්ලා ගන්න රට යුද්ධ කරන්න යනවා. අපි කාටද ජය පරාජය? තාපසයන් වහන්සේ දිවයිසෙන් බලලා කිව්වා තමුන් වහන්සේට ජය ලැබෙනවා. ඉතින් එතුමා බොහොම සැනසෙල් ඉඳපත් වුණා. එහෙනම් මං ජයග්‍රහණය ලැබුවමනේ කියලා. ඒ තාපසයන් වහන්සේ කියපු දෙයක් වරදින්නේ නැහැ. ඊළඟ දවසක බෝධිසත්ව රජුරෝ ගියා. බෝධිසත්ව රාජ්‍යරෝ ගිහිල්ලා අර වගේ වැඳලා හැව ස්වාමීනි මේ සමීප රාජ්‍යෙන් අපට අභියෝගයක් ඇවිල්ලා තියෙනවා සටනක් කරන්න. දැන් අහවල් දවසේ රසන සටන් රටම් පටන් ගන්නවා. අපි දෙපාර්ශයෙන් කාටද ජය පරාජය? දැන් තාපසයන් වහන්සේගේ කල් ඇතුව දැනගෙන තිබුණනේ කිජුවම කිව්වා තමුන් වහන්සේට පරාජය ලැබෙනවා. දැන් බෝධිසත්වයන් වහන්සේනේ මේ අහන්නේ. බෝධිසත්වයන් වහන්සේක පාට පරාජය පිළිගන්න කැමති නැහැ. උන්වහන්සේට තියෙනවා විශේෂ වැටහීමක්. ඒ කියන්නේ ආය කෞසල්‍ය, අපාය කෞසල්‍ය, උපාය කෞසල්‍ය කියලා ප්‍රඥාවේ අවස්ථා තුනක් තියෙනවා. ඔය තුනම බෝසතාණන් වහන්සේට තියෙනවා. ආය කෞසල්‍ය කියන්නේ යම්කිසි දියුණුවක්, යම්කිසි අභිවෘද්ධියක්, යම්කිසි
අර්ථයක් සිද්ධ වෙනවා නම් ඒ සිද්ධ වෙන හැටි දැන ගැනීම ආය කෞසල්‍ය. අපාය කෞසල්‍ය කියන්නේ යම් දෙයක් පිරිහෙනවා නම් දෙපැත්තේ තියනවා නම් වර්ධෙනවා නම් ඒ බව දන්නා නුවණ අපාය කෞසල්‍ය. උපාය කෞසල්‍ය කියන්නේ වර්ධෙන්නේ නැතුව, පරදෙන්නේ නැතුව, අභාවයට යන්නේ නැතුව යම් කිසි දෙයකින් හදිසියෙන් තීරණය අරගෙන දියුණුව සලසා ගැනීමේ නුවණට කියනවා උපාය කෞසල්‍ය. මේ තුනම තියෙන බෝසතුන් වහන්සේට. දැන් මේ තාපසයන් වහන්සේ කියන්නේ අපාය කෞසල්‍ය සමුන්නාසයට පිරිහීමක් වෙනවා කිව්වා. එතම බෝසතාණන් වහන්සේ දන්නවා දැන් දිවස් ඇති තාපසයා කිව්වම වර්ධෙන්නේ නැහෙනි. බොරුවක් වෙන්නේ නැහැ, බොරු කියන්නේ. නමුත් බෝසතුන් වහන්සේ හිතනවා හොඳයි මම පරදින්න ඉන්නේ කෙනානි, මම පරදින හේතු අහන්න ඕනේ. අන්න අපාය කෞසල්‍ය දැන් අවදි කරගත්තා. පරදින හේතු අහගන්න ඕනේ. ඊළඟ උන්වහන්සේ හිතනවා ඊළඟ මං ජය ගන්න හේතු හොයාගන්නට ඕනේ. අන්න ආය කෞසල්‍ය. එයින් පරදින හේතු වළක්වලා ජය ගන්න හේතු අවදි කරගෙන උන්වහන්සේ ශනික වේතුවා මේකයි මගේ ජයග්‍රහණේ ඉලක්කය කියලා උන්වහන්සේ තෝරගත්තා. අන්න උපාය කෞසල්‍ය. දැන් ඉතින් මේ තාපසයන් වහන්සේගෙන් අහනවා බෝසතුන් වහන්සේ, තාපසයන් වහන්සේ අනිත් සජ්ජරෝ ජයගන්නේ මම පරදින්නේ කොයි වෙලාවේද කොයි ආකාරයෙන්ද කියලා හැව. එතකොට කිව්වා තමුන්නාසලා දෙපිරිසේ උග්‍ර සටනක් යන වෙලාවක් එළඹෙනවා. එනාමේ දෙරටට අධිගෘහිත ආරක්ෂක දේවතාවෝ දෙන්න අහසේ වෘෂභ රාජයන් හැටියට පොර යන ගන්නවා. පරදින්නේ තමුන්නාසගේ පැත්තේ වෘෂභ රාජයා කළු පාටයි. දිනන්දින්න රජුරුවන්ගේ පැත්තේ දේවතාවා සුදු පාට වෘෂභේ. එයා බලගතුයි. ඒ බලගතු සුදු පාට වෘෂභයා කළු පාට වෘෂභයාට ඇනලා බිම දානවා. අන්න එතකොට තමුන්නාසයේගේ පිරිස පරාජයට පත් වෙනවා කිව්වා. අන්න දැන් තෝරගත්ත අපාය කෞසල්‍ය පිරිහෙන ඇති හොයාගත්තා. ඊළඟට ආය කෞසල්‍ය කියන්නේ දැන් දියුණු වෙන හැටි උන්වහන්සේ හිතෙනවා. හොඳයි ඊළඟට ඇවා ඒ අහසේ ඇනගන්න පොර ඇනගන්න වෘෂභ රාජයන් ඇතුළේ දේවතාවෝ දෙන්න පේන්නේ කාටද කියලා ඇවා. කිව්වා දෙරටේ රජුරුවන් දෙන්නටයි දෙපිරිසේ සේනාධිපති දෙන්නටයි පේනවා. අන්න දැන් බෝසතුන් වහන්සේ උපාය කෞසල්‍ය ඊළඟට අවදි කරගත්තා. අසුරසනග්ගය ඇඟිලි දෙක දික් කරලා ඇඟිලි දෙක එකට එක තද කරලා අසුරසනග්ගාල කිව්වා. තාපසයන් වහන්සේ මම ජය ගන්නවා කිව්වා. අන්න උපාය කෞසල්‍ය හිතෙන් තෝරගත්තා. මේක බොහොම වැදගත් පාඩමක් අපි කාටත්. හැම දෙයකම පිරිහීමේ හේතුවක් තියෙනවා, දියුණුවේ හේතුවක් තියෙනවා. පිරිහීමේ හේතුව වළක්වාගෙන දියුණුවේ හේතුව අවදි කර ගැනීම තමයි උපාය කෞසල්‍ය. මේක බොහොම අවශ්‍ය දෙයක් තමයි රැකියාවක් කරතත්, වෛද්‍ය සේවය කරතත්, අධ්‍යාපන කටයුතුදී සිටියත්, පරිදි වුණා සිල් දැක්කත් හැමෝටම මේ විදිහේ කරුණ තුන අවශ්‍යයි. ආය කෞසල්‍ය කියන්නේ පිරිහීමේ හේතු තෝරගන්න. පිරිහෙන්නේ නැති වෙන්නේ. ආය එවාගෙම ආය කෞසල්‍ය කියන්නේ දියුණුවේ හේතු හොයාගන්න, අපාය කෞසල්‍ය කියන්නේ පිරිහීමේ හේතු හොයාගන්න. එම් පිරිහීමේ හේතු වහලා දාලා යටපත් කරලා දියුණු වෙන හේතු අවදි කර ගැනීමේ නුවණ උපාය කෞසල්‍ය. දැන් ඉතින් ඔන්න නීමිත දාසට යුද්ධ පටන් ගත්තා. යුද්ධ පටන් ගන්නකොටම බෝධිසත්වයන් වහන්සේගේ සෙන්පතිතුමාට කිව්වා අපේ පිරිස අපේ මේ සේනාව පසුබට වෙන අවස්ථාවකදී අහස බලා මට කියන්න ඕන කිව්වා. දැන් ඔන්න දාසක් උග්‍ර සටනක් යනවා. මූණෙන් මූණ දැන් ජය පරාජය ළඟයි. ඔය එනකොට බෝසතුන් වහන්සේගේ පිරිස දැන් පස්සෙන් පස්සේ කියනවා. දැන් දුබල වේගෙන එනවා. එතකොට මේ සෙන්පති අහස බැලුවාම සුදු පාට වෘෂභේකුයි කළු පාට වෘෂභේකුයි පොර යන ගන්නවා අහසින්. කළු පාට එක්කෙනා දැන් දුබල වෙලා වැටෙන්න යනවා. රජ්ජුරුවන් කිව්වා දේවයන් වහන්සේ මෙන්න අහසේ අර දෙන්න පේනවා පේනවා කියලා. බෝධිසත්ව රජ්ජුරුවෝ මිදුලට බැස්සා. දහසක් බල ඇති දුන්නක් අරගෙන දීමන්ත තුඩ තියෙන ඊතලයකින් සුදු පාට වෘෂභ රාජයාට ඊතලෙ විද්දා. විද්දාමයේ දෙන්නම අතුරුදහන් වුණා. අතුරුදහන් වුණාට පස්සේ තමන්ගේ පිරිස උද්යෝගීමත් කරලා උනන්දු කරලා සටන මෙහෙයවා. විරුද්ධ පාක්ෂික පිරිස බිඳ වැටුණා. තමන් වහන්සේගේ පිරිස ජයගත්තා. දැන් එතකොට උපාය කෞසල්‍යෙන් ජයගත්ත හැටි මෙන්න මේවා අපිට දැන් වැදගත් වෙන. විභාගෙට ලියන්න ගියත් අපිට මේක අවශ්‍ය වෙනවා.
මෙහෙම ලිව්වොත් වරදිනවා, මෙහෙම ලිව්වොත් හරියනවා කියලා තේරුම් අරගෙන හරියන්නේ ඇති කරනවා. ඒ වගේ තමයි හැම දෙයකදීම. ඉතින් මේ වාගේ බෝසතුන් වහන්සේගේ බෝධිසත්ව චරිතවලින් අපට බොහෝම දේවල් ජීවිතයට එකක් දෙකක් නේ සිය දහස් ගණන් දේවල් අපට ගන්න තියෙනවා. රංගුවන් වාගේ උපදේශ මේවා අපට අවශ්‍යයි මෙලව දිනුවොට පරලව සුගතියේ සාන්ත නිවෙනට. ඉතින් අදක් මේ සිද්දකලේ උපාය කෞසල ඥානයේ මෙහෙවීමයි. ඒ කියන්නේ පින්වත් සෙන්පති පක්ෂවීර මහත්මයාගේ වයස අවුරුදු 75 ඊට සම්පූර්ණ. දැන් මේ 76 දවස තමයි ගත කරන්නේ. එතකොට මේ වෙලාවේදී ආගමනුකූලව කටයුතු කිරීම නිරෝගී සුවයට දීර්ඝාසයටත් අත්‍යවශ්‍ය හේතුවක්. අන්න ආය කෞසල්‍ය තෝරාගත්තා. එවාගේ මේ වෙලාවේ නිකමට අත්හැරලා දාලා හිටියනම් ඔය වෙන දෙයක් වෙච්චා කියලා අත්හැරලා හිටියනම් අන්න කිරීමට හේතුවක්. දෙහෙත් නොගෙන හිටියනම් නොසලකා හිටියනම් ගණන් නොගෙන හිටියනම් ඒක දෙපැත්තේම ගුණධර්මයන්ගේ පවා පිරිහීමට හේතුවක්. ඒක තේරුම් අරගෙන එම නිස්සද්දුනේ නැහැ. මේ වාගේ කුසල ක්‍රියාවක් කරන්න උනන්දු වුණා. අන්න අපාය කෞසල්‍ය තෝරාගෙන ආය කෞසල්‍ය තෝරාගෙන ඊළඟ දැමේ උපාය කෞසල්‍ය සම්පූර්ණ කළා. ස්වාමීන් වහන්සේලා ලද ප්‍රමණයින් පිළිඅරගෙන බොහොම ගෞරව සම්ප්‍රයුක්තව පින්කම සංවිධානය කළා. එයින් මේ උපාය කෞසල්‍ය ඥානය නිසා දැන් ඉතින් වැඩගත් පින්කමක් ආශිර්වාද පින්කමක් සම්පූර්ණ වුණා. මේ ඥානසංසය අනිවාර්යෙන් සිද්ධ වෙනවා. අර ඉස්සරේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලෙක කොසෝ රජුන් හිටියා බොහොම යුද්ධයට පළපුරුදු ඇතින්නක් බද්දේරක කියලා. මේ ඇතින්න වයස්ගත වුණා. ඒ නිසා නිදන් යවිදෙන්න ඇරියා. නිදන් යවිදෙන්න ඇරීම නිසා මේ ඇතින්න දවසක් වතුර බොන්න පොකුණකට බැලලා පොකුණේ එරුණා. දැන් ගොඩේ එන්න බැරුව දැන් ධනක් පමණ මඩේ එරිලා මේ ඇතිනෙන්ට පයක් උස්සා ගන්න බැරුව දැන් ඉතින් බොහොම හිතේ කලබලෙන් ඉන්නකොට බුදුරජාණන් වහන්සේ මේක ආරංචි වුණා. බුදුරජාණන් වහන්සේ උපදේශයක් දුන්න ඔය ඇතින්නේ ගොඩ ගන්න කම දාලා පුළුවන් කමක් නැහැ. ඇදලා ගන්න බෑ. පළු අරවතයක් වගේ බරයිනේ අනික ඉරිලා නින්නේ. ඒ නිසා මේ ඇතින්නේ ගොඩ ගන්න තියෙන එකම උපාය නම් මේ වීරතරේ දෙපැත්තේ යුද සේනාවක් සන්නද්ධ කරලා යුද බෙර ගස්සන්නයි කිව්වා. යුද බෙර ගස්සනකොට මේ ඇතිනට ආපු වේගෙ කොච්චර දෙක පින්මට ගොඩාවන්නේ. ඒ වගේ අපේ පක්ෂවීර මහත්මයාට මේ වගේ පින්කම් කරනකොට දැන් මේ එරි ඉන්න දුර්වලතාවයෙන් ගොඩ වෙලා සිංහ රාජයෙක් වාගේ එන්න පුළුවන්. අපි ආරාධනා කරන්නේත් එහෙමයි. රෝගාබාධ අභිභවාගෙන නිරෝගී කයක් ඇතුව අර සිංහ වෙස්යෙන් තමන්ගේ කය ඔසවාගෙන හැම ඉරියව්වකම බොහොම කර්මන්නේව බුද්ධ වන්දනා කරනවා, සීල් සමාදන් වෙනවා, පිරිත් සජ්ජායනා කරනවා, දරුවන්ට උපදෙස් දෙනවා, ඒ වගේම ගෙදර දොර වැල ටිකක් බලන එලිමහණි අවි දෙනවා, යව්ව තපෙනවා. මේ හැම දෙයක්ම කරනකොට රෝග සතුරා සීසීකර දුවනවා, පරසක් වල යනවා, තමන් නිරෝගී ජීවිතයකටපත් වෙනවා. මේ වාගේ හයියක් තමයි මේ පින්කම් වලින් ලැබෙන්නේ. මේවාට කියනවා බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාව උපාය කෞසල්‍ය. ඒ වාගේ ශක්තියක් ඇති කරගන්න පුළුවනි මේ අප්‍රමාදව කරන කුසලයන්ගේ ශක්තිය. යාපට උනත් දැන් මේ ප්‍රථමයෙන් මේ සුනාමියට අහුවෙච්ච ඇති අපි කතා කළා. ඒ වෙලාව සිහි වෙන කොටත් තව හිත ශක්තිමත් වෙනවා. ඒ මොකද අපි හැසිරෙන ධර්මයේ තුලින් අපි ජයග්‍රහණේ ලැබෙන ඇති. ඒක නිසා සෙන්පතිතුමා පස්සවිර මහත්මයා බොහෝම උසස් යහපත් ජීවිතයක් ගත කළ කෙනෙක්. අපි දන්නවා අර පුනරුත්ථාපන කාලයේ ළමයි තියාගෙන එයත්න් රැක බලාගෙන එයත් ගොඩ ගත්ත හැටි. මේ වගේ කී දහහක් දෙනාට උදව් උපකාර වුණාද? ඒ වගේම තමන් රාජකාරී කරන කාලේ බොහොම නීත්‍යානුකූලව අවංකයේ සේවය කළා. රටට යම් කිසි ආරක්ෂාවක් සැලසුවා ඒ කාලේ. තමන්ගේ දරුවනොත් මේ විදිහ ආරක්ෂක අංශවලටම යොමු කළා. රටේ අභිවෘද්ධිය සඳහා කටයුතු කරමු. මට මතකයි මේ පින්වත් පක්ෂීර මෑණියෝ මට සමහර දවසක් ලියලා එවනවා. ස්වාමීනි අපට ඕනේ රට රැකගන්න. අපේ මේ දරුවන්ට අපේ ශක්තිය දීලා තියෙන රටේ ආරක්ෂා සඳහා කටයුතු කරන්න. ඇත්ත වශයෙන්ම ඒක දැන් මේ මව්පියන් දෙපළගේ ආශිර්වාදය ඇතුව දරුවන්ගෙන් සිද්ධ වෙනවා. ඒක සීකර කර හිතේ ධෛර්යය ඇති කරගන්න පුළුවනේ. මම මේ වාගේ යහපත් දරුවන් හැදුවා. මේ වාගේ යහපත්
නියමිත බෞද්ධ ජීවිතයක් ගත කළා. මේ වාගේ මගේ පුණ්‍යාත්මී ජීවිතය අවුරුදු 75ක් නිවැරදි ජීවිතයක් හැටියට අනවද්දි ජීවිතයක් හැටියට පවත්වගෙන ආවා. ඒ ශක්තියෙන් මම ගොඩ එන්නට ඕනි කියලා හිතේ හයි ඇති කර ගැනීමෙන් තමයි විශාල ධෛර්යයක් උපදවා ගන්න පුළුවන්. එතුමනක් නෙමෙයි මේ වාගේ පින්කම් කිරීමේදී ඇති කරගන්න කුසල ශක්තිය ආනුභාවය අදට නෙමෙයි නිවන දක්වාම භවයක් පාසා නිරෝගී ජීවිත ලබන්නට කාය ශක්තිය ඥාන ශක්තිය ඇති ජීවිත ලබන්න දුතුගමන රාජ්‍ය දවන්න වාගේ අතුන් 10 දිනකට බලන් කාය ශක්තිය ලබන්න මේ වාගේ පින්කම් හේතු වෙනවා. ඒවා පිහිට කරන්නේ නිකන් නෙමෙයි රාජ්‍ය සම්පත් ඉඳින් නෙමෙයි තමන්ගේ సంతානෙහි ධර්ම සම්භාර ගොඩනගාගෙන බෝධිපාක්ෂ ධර්මයන් දිනු කරගෙන භවයෙන් භවයට සසර කෙටි කරගෙන අමා මහ නිවනට යන ගමන කොයි මේ සෝදානම් කරගෙන යන්නේ. එනිසා අපි සැනසෙන්නට ඕනේ විශේෂයෙන් සෙන් ප්‍රතිපක්ෂ වේදමෙතුමා සැනසෙන්නට ඕනේ අපේ බුදුරජාණන් වහන්සේ දෙසු අප්‍රමාද ප්‍රතිපදාපත ඒකාන්තයෙන්ම අනුගමනය කරන්න පුළුවන්කම තියෙනවා. ඒ ප්‍රතිපදාවේ පියවරක් ගන්න අනුගමනය කිරීමට අපර ශක්තිය ලැබේවා කියලා අදිෂ්ඨාන කරගන්නට ඕනේ. එසේ අදිෂ්ඨාන කරගන්න අතරත අද අපි මේ අවස්ථාව බොහෝම සතුටින් මේ සම්බන්ධ කර දුන්න පසුගිය 20 වෙනිදා අපි ගල්දුවේ සිට මහරය 12ට පමණ කොළඹ බලා ආවේ. ඒ නුගතේ වාහනය අපට සපයලා දීලා තිබුණේ මේ පළාත් සභා ඇමති කෙනෙක් ඉන්නවා දුලීප් විජේසේකර මහත්මයාගේ වාහනය. ඒ ගෙදරින් මට ආරාධනයක් එන අනේ ස්වාමීන් අපට 22 වෙනිදා දාන දිය ගන්න ඕනේ කියලා. මං කෝ 22 වෙනිදා මේ වාගේ ඉතාම වැදගත් පින්කමක් හොදාගෙන තියෙනවා. ඔයත් යන්න වෙන අවස්ථාවක් අපි ලබා ගනිමු. දැන් නම් මේ වෙලාව ඇටේට අපේ හිතයිසේ කල්යාණ මිත්‍ර කෙනෙක් මේ සෙන්පති පස්සේද මහත්මයා බොහෝ කාලයක් අපි සුහදව දෙමව්පියන් වාගේ ආශ්‍රය කළ දෙන්නේ එතුමාගේ ඉතා වැදගත් දිනයක අපි මේ පින්කමක් කරන්න සූදානම් කරගෙන තියෙනවා කියලා යත්තන් නිකෝ යැත්තොස් බොහොම සන්තෝෂ වුණා. ඊ ආරාධනා කරන්නත් මේ සීල භාවනා පන්තියට. ඉතින් ඒ වාගේ පින්කම් පවා අවස්ථානුකූලව කල්දාලා අපේ මහත්මයාගේ ජන්මදිනයේ නිමිත්තෙන් මේ පින්කමට අපි සහභාගී වෙන ලැබීමම ඉතා වැදගත් සන්තෝෂයට සැනසෙල්ලට හේතුවක් කියලා අපි සලකනවා. එනිසා ඒ වෙනුවෙන් දැන් මේ පින්කම සංවිධානය කරගත්තා. ඥාණ්‍යාපේ දොස්තර අභේ නානායකාර මහත්මයාත් ඒ නෝනා මහත්මයාත් නිවාඩු අරගෙන මේ පින්කමට පූර්ණ සහාය අනුග්‍රහය දුන්නා. එවාගේ පින්වත් නිමල් කාල්රත්න මල් සලකන්නේ අපේ නැගෙනි කෙනෙක්මයි කියලා තරම් අපට කරුණාවන්තයි. එතුමියත් තමගේ රාජකාරීත්වයේදී මේ ඇවිල්ලා සහභාගී වෙනවා. ඔය වාගේ කල්යාණ මිත්‍රයන්ගේ සහයෝගයෙන් යුතුව මේ පින්කම ඉතාම හොඳින් අද සිද්ධ වුණා. කිසියෙන් අඩුපාඩුවක් වුණේ නැහැ. ඒ අපිට බොහොම වෙහෙස ඇති කියලා සමහර අයත් කියනවා. මට නම් ඒ වෙහෙස දැනුනේත් නැහැ. ඒ දැනුනේ නැත්තේ හිතේ සන්තෝෂය නිසා. එසා මා ප්‍රාර්ථනා කරනවා නිවන් දකිනතුරු මේ වාගේ සිල්වත්, ගුණවත්, නැනවත් දෙමව්පියන් වැනි කල්යාණ මිත්‍රයන් දකිමින් ඇසුරු කරමින් අපට නිවන් මඟ යා ගන්නට ඉදිරියේත් වාසනාව වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. එනිසා දැන් මෙතකින් මේ රසපත් කරගන්නා ලද දානමය සීලමය භාවනාමය කුසලය අදාපි මේ ආත්පසීම සැනසීමක් ඉඳෙන බුදුසසුන නොනැසී නොපිරී අඳුරු නොවි අවුරුදු 5000කට වැඩි කාලයක් ශ්‍රී ලංකාද්වීප දෙරණ තෙලෙහි නිර්මලව පවතිවා කියලා අපි ගෞරවයෙන් ප්‍රාර්ථනා කරමු. එවාගේම ශාසන භාරධාරී සංඝ පිතෘන් වහන්සේලා නිදුක් නිරෝගීව සුවපත්ව සීල සමාධි ප්‍රඥා ගුණ පුරමින් සදහම් ආලෝකයේ ලොවට බෙදා දෙනු පිණිස අපමෙලස් කරගන්නේ කුසල සම්භාරයේ ආශිර්වාද පූජාවක් වේවා කියලා අපි මෛත්‍රී කරමු. එවාගේ පින්වත් පක්ෂේර මහත්මයාගේ එම මැතිමේගේ මෞකේ සතර දිනා වහන්සේට සහ දෙපාර්ශ්වයේම යම්තාක් මේ පල්ලවගේ ඥාතීන් ඇතුත් ඒ සෑම දිනකටම එවාගේම දොස්තර අභේ නානායකාර මහත්මයාගේ පවුලේ යම් කෙනෙක් මේ පල්ලවගේ ඇතුත් ඒ සෑම දිනකටත් එවාගේම නිමල් කාර්යරත්න මේ දොස්තර මහත්මියගේ අභාව ප්‍රාප්ත පියාණන් වහන්සේට තවත් මේ පල්ලවගේ ඥාතීන් ඇතුත් ඒ සෑමකත් අනිකුත් මේ මවුරු දෙපළක් හා තව සහභාගීන හැම දිනාගේ මේ ජීසිනු ඥාතීන්ට මේ පුණ්‍යලාභයත් වේවා. මෙපින් බැලෙන් ඒ සෑම දෙනාම භවයක් පාසා සුගති සම්පත් වින්දනේ කොට
සතර දුකින් අතමිදේ සාන්ත අමා මහ නිවන් සුව ලබත්වා කියා කරුණාවෙන් පින් පමුණු. එවගේම ශාසන ආරක්ෂක ලෝකපාලක ආත්මා ආරක්ෂක වූද නීතලේ පටන් බඹතලේ දක්වා වෙසෙන්නා වූද මේ නිවසේද්දෙන් බඹතලේ දක්වා වෙසෙන්නා වූද සීලම දිව රාජ මණ්ඩලයේ බ්‍රහ්ම රාජ මණ්ඩලයේ මේ කුසලයේ අනුමෝදන් වෙත්වා. දිව්‍යමේ බ්‍රහ්මයේමයේ ආයු වර්ණ සප බල ඓශ්වර්යෙන් වැඩෙත්වා. ගෞතම සම්බුද්ධ ශාසනයට ශ්‍රී ලංකා දීපයටත් බෞද්ධ ජනතාවටත් මේ නිවසේටත් මේ භූමියටත් ත්‍රිවිධ හමුදාටත් පොලිස් දෙපාර්තමේන්තුවටත් රාජපාලන තන්ත්‍රයේ නියුක්ත සෑම දිනකටම සිදු වෛද්‍ය මණ්ඩල වලටත් දේව ආරක්ෂාව සලසා දෙත්වා. පැතු බෝධි වලින් සාන්ත නිවන් සුව ලබත්වා කියා මෛත්‍රීන් පින් පමුණු වූ. එසේම හිතවත් මඳහත් හිතවත් සෑම සත්‍යයන්දත් මෙම මාළඹේ ප්‍රදේශයේ පටන් අවත ගම් නගර ලංකාව දඹදිව මේ සක්වල සීළු සක්වල දස දිසා වාසී සමස්ත ලෝක සත්‍යයට මේ පින ලැබේවා. සීළු සත්‍යෝ නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, තෙරුවන් සරණ වෙත්වා, නිවන් මඟ ගමන් කෙරෙත්වා. චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් සාන්ත නිවන් සුව ලබත්වා කියා මෛත්‍රීන් පින් පමුණුව. තුන්සිත පහදවාගෙන බුදු සසුනේ චිරජීවනයේ පතමින් සංගරෝණට ආයුවර්ණ සැප බල ඥාන පිරිනමමින් ආශිර්වාද පෙරටුව සිදු කරගත් මේ උදාර කුසලානුභාවයෙන් බුද්ධාදී රත්නත්‍රයානුභාවයෙන් දිව්‍ය රාජ මණ්ඩලයේ රැකවරණින් හා කල්යාණ මිත්‍රයන්ගේ ආශිර්වාද බලයෙන්ද පින්වත් සෙන්පති පක්ෂවීර මැතිතුමාණන්ටත් එම තිලකා පක්ෂවීර මෑණියන්ටත් එවාගෙම ජ්‍යෙෂ්ඨ පුත්‍ර සෙන්පති ජගත් මහත්මාණන්ටත් එවාගෙම දෙවෙනි පුතුණුවන් වන සුරේෂ් මහත්මාණන්ටත් එවාගෙම දොස්තර නිසාන්ති සහෝදරී තුමියටත් මේ සහභාගී වන නිමල්කා ආරරත්න දොස්තර මහත්මියටත් මේ සහභාගී සෙසුම් අවුරුන්ටත් මේ කුඩා දරුවන්ටත් හැම දෙනාටම අසනීපකං අපල උපද්දරව අතුරු අන්තරා නවග්‍රහ දෝෂ සතුරු කරදර මාරක බාධක සියල්ලම හිරුදුටු අඳුරුසේ විහෙත විද්වන්සිනේ වේවා. තබන තබන පීවරක් ගානේ රත්නත්‍රේ සතු සූවිසි මහා ගුණේ අසීමිත ආරක්ෂා නිරතුරුව පිහිට වේවා. සජසොරේ සතුරු ගිනි ජල වසවිස අවියාවෝදාද විපත්ති හිරුදුටු අඳුරුසේ දුරු වේවා. ගුණනුවනින් ධන ධාන්නේ යසේසුරින් ආයු වර්ණ සැප බල ප්‍රඥාවෙන් නිත්‍ය සීල උපෝසත සීල සිව්බම විහෙරණ සතර සංග්‍රහ වස්තු දසපාරමිතාදී බෝසත් ගුණයන්ගෙන් පෙරපස මෝරණ සඳක් මෙන් දිනු වේවා. කාය චිත්ත පීඩාදියක් නොමවි කායික මානසික සැනසෙල්ලේ දෙලව දිනුව නිවන් මඟ පාරමී ගුණ මුදුන්පත් වේවා. ගුණයෙන් නුවණින් වගේම ධර්මඥානෙන් භාවනාඥානෙන්ද දියුණුවෙන් දියුණුවටපත් වේවා. සිතුම නිරුවණකින් කල්පරෝක්ෂයකින් භද්‍රගතයකින් මෙන්ද පූර්ණ චන්ද්‍රයාමෙන්ද සම්‍යක් ප්‍රාර්ථනා පිරි ඉතිරි ශාස්ත්‍රයේක මේ සමෘද්ධිමත් වේවා. වින්සත් සතවර්ෂාදික කාලයක් අතරක් නෑර බුදු සසුනේ පාරමී පුරා ගැනීමට තෙරුවන් පිහිටෙම නිරෝගී සුවයේ දීර්ඝාස ලැබේවා. සසර වසනාතුරු භවයක් පාසා ශ්‍රේෂ්ඨ කල්යාණ මිත්‍ර සම්ප්‍රත්‍ය ඇතුව නිවන් මඟ යා ගැනීමට ජාති ජාතිත් වාසනා වේවා. භවයක් පාසා බක්කුල මහරහතන් වහන්සේට මෙන්ද අනඳ මාහිමිපාණන් වහන්සේට මෙන්ද අනුරුද්ධ මහරහතන් වහන්සේට මෙන්ද මහා කාශ්‍යප මහරහතන් වහන්සේට මෙන්ද විසාකා මහා උපාසිකා මාතාට මෙන්ද විහාර මහාදේවී මෞතුමියට මෙන්ද දුටුගැමුණු මහරජුරුවන්ට මෙන්ද නිරෝගී කයක් නිරෝගී ජීවිතයක් ඇතුව පාරමී පුරා ගන්ත ජාති ජාතිත් වාසනා වේවා. සිල්වත් ගුණවත් නැනවත් බෝසත් දෙමෝපියන් සහෝදර සහෝදරියන් දූ දරුවන් නෑදෑ හිතමිතුරන් සේවක සේවිකාවන් දෙකටුව සුවසේ පාරමී ගුණ සපුරා දුක්ඛය සමුදය නිරෝධය මග්ගය චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් බුදුපසේ බුදුමහා රහතුන් වහන්සේ නිමි සැනසී පැමිණවදාලේ සදාකාලික සාන්ත ප්‍රණීත අජරාමර ලෝකෝත්තර නිර්වාණ ධාතුව සාක්ෂාත් කර ගැනීම පිණිසම මේ සෑම කුසලයක් හේතු වේවා වාසනාව වේවා කියා නිවන් සුව ප්‍රාර්ථනා කරමු.